ආයුබෝවන් කියලා පිළිගන්නවා ඔයාලා හැමෝම Ear to Listen End to Pain YouTube channel එකට. දුකයිද? කියන්න කවුරුත් නැද්ද? අද ඉඳලා ඔයාලා හැමෝටම මම ඉන්නවා. ඒක මගේ පොරොන්දුවක්. මමත් එක්ක එකතු වෙලා ඉන්න හැමෝටම දුක් වෙන්න, අඬන්න කිසිම ඉඩක් නෑ. මගේ ළඟ තියෙන්නේ ධනාත්මක සතුට දනවන දේවල් විතරමයි. ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරලා දුකින් ඉන්න ඔයාලගේ යාළුවන් සමග ෂෙයා කරගන්න මේ YouTube channel එක. එහෙනම් ඔයාලා මමත් එක්ක එකතු වෙන්න ආසාවෙන් බලාගෙන ඉන්නවා කියලා විශ්වාස කරමින් මම ඉක්මනින්ම එන පොරොන්දුවත් එක්ක අදට සමුගන්නවා. ආයුබෝවන් කියලා පිළිගන්නවා ඔයාලා හැමෝම Ear to Listen End to Pain YouTube channel එකට. දුකයිද? කියන්න කවුරුත් නැද්ද? අද ඉඳලා ඔයාලා හැමෝටම මම ඉන්නවා. ඒක මගේ පොරොන්දුවක්. මමත් එක්ක එකතු වෙලා ඉන්න හැමෝටම දුක් වෙන්න, අඬන්න කිසිම ඉඩක් නෑ. මගේ ළඟ තියෙන්නේ ධනාත්මක සතුට දනවන දේවල් විතරමයි. ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරලා දුකින් ඉන්න ඔයාලගේ යාළුවන් සමග ෂෙයා කරගන්න මේ YouTube channel එක. එහෙනම් ඔයාලා මමත් එක්ක එකතු වෙන්න ආසාවෙන් බලාගෙන ඉන්නවා කියලා විශ්වාස කරමින් මම ඉක්මනින්ම එන පොරොන්දුවත් එක්ක අදට සමුගන්නවා.